ජපන් ජාතිකයන් කියන්නේ ලෝකේ සතුටින්ම ඉන්න ජාතියක්. ඉතින් යාළයාලගේ සතුට ලබා ගැනීම වෙනුවෙන් කරන දේවල් 10ක් ගැන අද අපි කතා කරමු. ජපානය කියන්නේ ඉතාමත් දියුණු ඒ වගේම පුද්ගලයන් කාර්ය බහුලව ජීවත් වෙන රටක් වුණත් මිනිසුන් ඉතාමත් සතුටින් තමයි දිවි ගෙවන්නේ. ඉතින් එයාලා විශේෂ ක්‍රම භාවිතා කරන සතුටින් පිරුණු ජීවිතයක් ගත කරන්නේ. පළවෙනි එක තමයි ඉකිගායි. අපි ඇත්තටම ජීවත් වෙන්නේ කුමක් නිසාද? එම අරමුණ හරියටම තේරුම් අරගෙන තමන්ගේ වැඩ කළමනාකරණය කිරීම තමයි එයාලා මුලින්ම කරන්නේ. දෙවෙනි එක ෂින්රින්. මේක ෆොරෙස්ට් බ්‍රීදින් කියලා කියනවා. ඒ කියන්නේ යාලා වෙලාවක් වෙන් කර ගන්නව හැමතිස්සෙම සබහාධර්මයත් එක්ක ජීවත් වෙන්න. සබහාධර්මයේ දැකීම, ශබ්ද තුලින් ශරීරයේ ඇතිවන මානසික ආතතිය දුරු වෙලා නිරෝගිමත් ජීවිතයකට පාර කියනවා කියලා තමයි ජපන් ජාතිකයන් විශ්වාස කරන්නේ. වාබිසාබි මේකෙන් කියවෙන්නේ 100%ක් පරිපූර්ණ කෙනෙකු වීමට උත්සාහ නොකිරීම. ඒ කියන්නේ අපිට කවදාවත් සඵල ගන්න බැරි ඉලක්ක ඔස්සේ ගමන් කිරීමෙන් වැළකීමෙන් සහ තව කෙනෙකු දිහා බලලා තමන්ට ඒ විදිහටම ජීවත් වීමට අවශ්‍ය බව නොසිතීම. මේ නිසා තමයි හිතේ කරදරයක් නැතුව බොහොම සැහැල්ලුවෙන් ජපන් ජාතිකයන් ජීවත් වෙන්නේ. ජීවිතේ හැමදේම පර්ෆෙක්ට් වෙන්න ඕනේ කියලා එයාලා හිතන්නේ නැහැ. ඊළඟ එක තමයි කයිසන්. කන්ටිනියස් ඉම්ප්‍රූව්මන්ට්. ඔවුන් දියුණු වීම සිදු කරන්නේ පියවරෙන් පියවර. මුලින්ම කුඩා විදියට පටන්ගෙන තමයි ඔවුන් ඉහළටම යන්නේ. ඒ නිසා නිතර නිතර ඇතිවන මානසික කඩාවැටීම් ඔවුන්ට ඇතිවන්නේ නැහැ. එයාලා තමගේ පෞද්ගලික ජීවිතය වගේම වෘත්තිමය ජීවිතයත් ගොඩනගා ගන්න යන්නේ මේ විදියට. කින්සුගි හීලින් පවර් ඔෆ් පොටරි රිපයර්. පළඳු වූ බඳුන් පිළිසකර කිරීම. සෙරමික් වීදුරු වලින් වගේ තනන ලද බඳුන් පළඳු වූ පසු විසි කරනවා වෙනුවට රත්රම් පාට ද්‍රව්‍ය මගින් පිළිසකර කිරීමෙන් සුභවාදී විදියට හිතන්න පුරුදු වෙනවා. ජීවිතයේ වැරදුණු අවස්ථා ප්‍රයෝජනටගෙන ඊටත් වඩා යහපත් විදියට ජීවත් වීමටයි මනස පුරුදු කිරීම මගින් සිදු කරන්නේ. ඔමියාජි a way of shown gratitude and goodwill. ජපන් ජාතිකයන් නිතරම කුඩා ත්‍යාග ප්‍රදානය කිරීම සිදු කරනවා. ඔවුන් එක සිදු කරන්නේ හදවතින්මයි. ආදරය, ගෞරවය, ඒ වගේම ස්තුතිවන්ත වීමට මෙම කුඩා ත්‍යාග ලබා දීම මගින් ඔවුන් තමන්ගේ ජීවිතයට සතුට ළඟා කරගන්නවා. අපි හැමෝම දන්නවා තමන්ගේ ජීවිතයට ලැබලා තියෙන දේවල් ගැන ස්තුතිවන්ත වීම විශ්වයෙන් අපට තවත් සතුට ලබා දීමට හේතු වෙනවා. එනිසා ඔබ හදවතින්ම ඔබට ලැබී ඇති දේ ගැන හා උදව් උපකාර කරන පුද්ගලයන් ගැන ස්තුතිවන්ත විය යුතුයි. ෂොකුනින් ජපන් ජාතිකයන් නිතරම අලුත් අලුත් නිර්මාණ අත්හදා බලනවා. ඔවුන් එමගින් මානසික ආතතිය දුරවෙනවා. එම නිර්මාණය අවසන් කළ පසු ඔවුන් මහත් සතුටකට පත් වෙනවා. ඒ වගේම එමගින් මොළයේ ක්‍රියාකාරීත්වය දිනෙන් දින දියුණු වෙනවා. අනිත් එක තමයි මොනසුකරි. ඒ කියන්නේ ක්‍රියේටින් තින්ග්ස්. මේක නිකම්ම නිකම් දේවල් නිෂ්පාදනය කිරීම නෙවෙයි. ඔවුන් අලුත් නිෂ්පාදනයක් සිදු කරනවා නම් ඔවුන්ගේ ආධ්‍යාත්මිකව අවංකව 100%ක්ම මිලදී ගන්නාගේ යහපත ගැන සලකලා තමයි ඒ සිදු කරන්නේ. එමගින් ඔවුන් ආධ්‍යාත්මික සුවයක් ලබනවා වගේම තමන් ලෝකෙට හොඳ දෙයක් ලබා දෙනවා කියන ආඩම්බරයේ සහිත සතුට විඳිනවා. නින්කෝ ඒජින් ග්‍රේස්ෆුලි. ඔවුන් හොඳම විදියට වයසට යාමට කැමති අය. ඒ සඳහා ඔවුන් නිරෝගී ජීවන රටාවක් අනුගමනය කරනවා. ඒ වගේම සමාජය සමග යහපත් සබඳතාවන් පවත්වා ගැනීමෙන් මානසික සතුට ගොඩනගා ගන්නවා. වයසට ගියත් සතුටින් ජීවත් වීම තරුණ කාලයේ ඉඳලම හොඳ ආහාර පාන, ඇවිදීම වගේ ව්‍යායාම සිදු කරනවා. ජපන් ජාතිකයන් කියන්නේ තමන්ගේ නිරෝගීකම අංක 1 විදියට සලකන ජාතියක්. ඊළඟ එක තමයි ඔත්සුකරේසම. Thank you you for your hard work. ජපන් ජාතිකයන් නිතරම හිස පහතට කරමින් ආචාර කරනවා ඔයාලා දැකලා ඇති. ඔවුන් ඉතා කුඩා උපකාරයකට පවා ඉතාමත් සංවේදී වෙලා ඒ සම්බන්ධව ස්තුතිය ප්‍රකාශ කරනවා. ජපන් ජාතිකයන් කියන්නේ ඉතාම කුඩා උපකාරයකදී වුණත් හදවතින්ම ස්තුතිවන්ත වන ජාතිය. ජපන් ජාතිකයන්ගේ ජීවන රටාවෙන් අපිට ලබා ගන්න දේවල් බොහොමයක් තියෙනවා. අපේ සතුට අපිම සොයාගත යුතු බව ඔවුන් ලෝකයට පෙන්වා දෙනවා. ඉතින් අපිත් අපිට පුළුවන් විදියට ජීවිතේ සතුටින් ඉන්න උත්සාහ කරමු. ඉතින් නැවතත් හමුවෙමු අලුත් වීඩියෝවකින්. එතකන් ඔයාලා හැමෝටම නිරෝගීමත් සුබ ජීවිතයක් ප්‍රාර්ථනා කරනවා.